සුබ දවසක් ඔයාලට යාළුවනේ. අදත් මම ඇන්තූරියන් මල් පැල සේල් එකක් ගෙනාවා. මේ මගේ තුන්වෙනි ඇන්තූරියන් මල් පැල සේල් එක. මේ තියෙන්නේ රේන්බෝ චැම්පියන් බයි කලර් මලත් ඇවිල්ලා තියෙන්නේ. පැල ගොඩාක් තියෙනවා. මේක බුෂ් එකක්. මේ ඉතින් මේක මම 2900කට ඕගොල්ලන්ට දෙනවා. මේ ලස්සන දලු, ලස්සනට දලු තියෙනවා. මේක 2900කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ පර්පල් ජොලි. මේ එකක් ඔයගොල්ලන්ට රුපියල් 700න් ගන්න පුළුවන්. මේකත් පර්පල් ජොලි. මේ ලස්සන මලක් තියෙනවා. එතන ගස් තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ එක ගහක් 700 ගානේ ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ලිලි හාට් එකක්. මේක ලිලි හාට්. මේ බලන්නකෝ ලස්සන එකක්. මේක ගන්න පුළුවන් 2800කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ඊළඟට තියෙනවා ඇන්තනීසියා පින්ක්. මේ ගහක් ඕගොල්ලන්ට රුපියල් 700ට දෙනවා. මේ බලන්න මල් දෙකකුයි පොහොට්ටුවකුයි තියෙනවා. මේකත් එකමයි. මේකෙත් මලයි පොහොට්ටුවයි තියෙනවා. මේ හොඳ නිරෝගී ගහක්. මේකත් ගන්න පුළුවන් 700ට. මේකත් ඒ වගේ. මේකත් රුපියල් 700න් ගන්න පුළුවන්. එයාගෙම චූටි පැල ටිකක් තියෙනවා. මේ තියෙන්නේ මේක ඕගොල්ලන්ට රුපියල් 350කට ගන්න පුළුවන්. මේ වගේ පැල තුනක් තියෙනවා. මේක රුපියල් 350කට ගන්න පුළුවන්. මේ පැලේ වුණාට අඟල් 8ක් විතර උසයි. දැන් මලක් එන්න ආසන්නයි. මේකක් 350කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒකෙන් පැල තුනක් තියෙනවා. ඊළඟට තියෙනවා මේ රතු එක. මේක ඇපල් රෙඩ් කියලා තමා මං හිතාගෙන ඉන්නේ. වෙන නමක්ද දන්නෙත් නෑ. මේක කට් කරලා මේ පැල ගන්නත් පුළුවන්. මල් හතරක් තියෙනවා ඒකේ. මේක 1200න් දෙනවා ඔයගොල්ලන්ට. ඊළඟට තියෙනවා ශිරානෝ එකක්. මේ තියෙන්නේ මේක රුපියල් 900කට දෙනවා. මේ බලන්නකො මල් හතරක් තියෙනවා. ඒක රුපියල් 900න් ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ලිලි එකක්. මේක 1200න් ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා බැංකොක් වර්ගයක්. මේ අර ගොඩක් ලොකු වෙන්නේ නැති චූටි ගස් වර්ගයක්. මේකේ මල් ගොඩාක් හැදෙනවා. ඒක රතු පාට මලක්. මේ ගහකොත් රුපියල් 700 ගානේ ගන්න පුළුවන්. මේකේ ගස් දෙකක් තියෙනවා. මේකේ නම් පැලක් තියෙනවා. මේ ඒත් මම මේකත් රුපියල් 700ට දෙනවා ඔයගොල්ලන්ට. ඊළඟට මේක තියෙනවා. මේකෙත් පැල දෙකක් තියෙනවා. ඇන්තූරියන් කොළ ලස්සන එකක්. මේක නම නම් දන්නේ නෑ. මේ ගහක් ඔයාලට 200න් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ මල් ටික තමා අද පෙන්නන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ 077 2 95 2 22 නම්බර් එකට කෝල් එකක් දෙන්න. බලන අය ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.